යාළුවනේ කාරි කියන්නේ අපේ ගෙදර අත්උදව්වට ඉන්න මෑන්. ඇත්තටම මෙයා නිතර වැලිකඩ පැත්තේ යන්නේ නැ කෙනෙක්. ඉතින් යාට මේ පොඩි අකරතැබ්බයක් වුණා ඊයේ පෙරේදා. අපි බලමු මොකද්ද කියලා. මම හිතා දවල් අතුගගා ඉන්නකොට ආවා නගරාධිපතිතුමා කැබ් එකකින්. ඇවිත් කාරි ට්‍රිප් එකක් යන්න ලෑස්ති වෙන්න කිව්වා. කොහෙද? මේ කොළඹ හෝ ගාන පොකුණ බලන්න. හරි හරි. ඉතින් උදේ පාන්දර 7ට පිටත් වෙලා ඔය හෝ ගාන පොකුණ බලලා නාලා කරලා රෑ 12 වෙනකොට ආපහු එන්න තමයි ප්ලෑන් එක. සුදට ඇඳන් ඉන්න කිව්වා. ගෙවීමකුත් කරනවා කිව්වා. ගෙවනවා කියන්නේ කීයක්ද? ගමන පටන් ගන්නකොටම රුපියල් 5000ක් අතේ තියනවා කිව්වා. කෑම කොහොමද? උදේට ස්ට්‍රිං ඔප බුරියානි දෙනවා කිව්වා. රෝස් චිකන් එක. දවල්ට රයිස් සීෆුඩ් එක. ඩිනර් එක සුපිරියට දෙනවා කිව්වා මේ නගරාධිපතිතුමාගේ ගෙදර. ඒ අතරේ අර ඇඟපත කලබල කරන ඒවා ගොන් ජෝන් මහත්තයාගේ විස්කි ලැබෙනවා කිව්වා. ට්‍රිප් එක පටන් ගත්ත වෙලේ ඉඳලා. නියමයිනේ කාරි. උඹ ඉතින් පැනලා ගියා. ඉතින් ආයෙ මොනවා කියනවද? ඉතින් ඔහොම chance එකක් එනවද? හරි. ඉතින් දැන් එදා උදේ දැන් මොකද උනේ? ඔන්න කිව්වා වගේම පාන්දර පිටත් වුණා 4ට විතර අපේ සෙට් එක. නගිනකොටම අර කිව්වා වගේ රුපියල් 5000ක් දුන්නා. 2000ක් දුන්නා. අපද બોලේ ඒක බැලන්ස් එක ඊටු ටික. ඒක පස්සේ මොකක් හරි කරන්නම් කිව්වා. ඉතින් අර කිව්වා වගේ අර කවන්නේ ස්ට්‍රිං හොප බුරියානි ලැබුණාද උදේ මේ චිකන් ගාතයක් එක්ක? එහෙමම නැහැ. ඉතින් හැබැයි ඉතින් පාඩුයි පරිප්පුයි දුන්නා. ඉතින් මං කෑව පාන් එකමාර. ඇති වෙන පාන් දීලා නම් තියෙනවා. එතකොට අර කිව්ව විදිහට විස්කිත් ලැබුණාද? විස්කි නම් තිබෙන්නේ නැහැ. විස්කි බෝතල් වල ගල් තිබ්බා. ගල්. ඒකත් නරකම නෑ. දැන් කොහටද නගරාධිපතිතුමා එකන් ආවේ? කෙලින්ම අරලිය ගහට වැස්ස මුළු සෙට් එකම. අම්මපා මාර ගැම්මට කොට උඩස අප්පච්චි කතාවක් කරා ඒ වෙලාවේ. ඒ කියන්නේ මම යන්න යනවා කියලා දුක හිතන කතාවක් කරාද? මොනවා කිව්වද මන් දන්නේ. මට ඇහුනේ ගහපන් කියලා විතරයි. ඒකම කතා කරා ගොන් ජෝන් නැමතිතුමා. එයාත් කිව්වා ගහපන් කියලා. අපේ අප්පෝ. ඒකම එකෙක් ඇවිල්ලා අපි හැමෝටම දෙකේ පොල්ල බැගින් බෙදාගෙන ගියා. අතලා මේ ඉතින් මේ හොගාන පොකුණ බලන්නේ එහෙමද? ඒතකොට මාව භූත බන්දු දෙන්නකෝන් කියලා මාත්තු. එයා මොනවද කිව්වේ? එයා කියපි උඹලට ඕන දෙයක් කරපල්ලා අපි ඉන්නවා කියලා. මුන්ට මේ අමු කෙවිලද? ඔන්න එතකොටම අරලිය ගහින් බැස්සා හරක් නිශාන්ත පොල්ලක් කරන්න. ඊට පස්සේ අපි රොත්තම පොල්ලු අරගෙන බැස්සා මයිනා ගෝගමට. ඊට පස්සේ හරක් නිශාන්ත කමාන්ඩ් එක දුන්නා ඇටැක් කියලා. අපි දුන්නා අරගලකාරීන්ට දුවන්න. ඔව් අපි දැක්කා උඹලා ගෑනු ළමයින්ටත් ගැහුවා කාරි. ඔව් මන්නම් ගෑනු ළමයින්ට විතරයි ගැහුවේ. මොකද උන්ට ගහන්න එක ලේසිනේ. උන් ආපහු ගහන්නේ නෑනේ. ලැජ්ජයි බං. ලැජ්ජ වෙන්න ඕනේ මන් නෙවෙයි කොට උඩස අර අප්පච්චිනේ. හරි. එයාගේ ආසාවනේ ඔබ ලිස්ට් කරේ. හරි. එතන කුඩු පට්ටම් කරලා අපි රොත්තම ගියා ගෝටා ගෝගමට. ගෙහින් එතනත් කුඩු කරා. මොනවද කියන්නේ? ඔව් අපි දැක්කා. ඉතින් අර උඹලට ජලහා කඳුළු ගෑස් ගැහුවේ නැද්ද? ඒව ගහන්නේ අපිට නෙවෙයිනේ. ඊ අරගලකාරීන්ටනේ. උන්ට දුන්නා ඇටි හැලෙන්න. හරි. කීයට විතර දැන් එතනින් මාරුනේ බලා? ආරංචියක් ආවා අරගලකාරයෝ හෙන සෙට් එකක් බහිනවා කියලා. එතකොට අපි හරක් නිශාන්ත හෙව්වා. දැන් මොකද්ද කරන්න කියලා අහන්න. බැලිටන් ඒකා මිසින්. ඒ කියන්නේ ඌ හිමීට අරලිය ගහට නැගලා. එතකොට ඔයගොල්ලෝ තරලිය ගහට නැග්ගා. අපිව බාර ගන්නෑ. එතනින් කොට උඩස එතන ලොක්කන්ට විතරයි. ඒ පාර අපි දිව්ව කෙලින්ම ආපු බස් එකට. උඹලා වරන් නැගලා අප පිටත් වුණා. ඔව් දැන් ඉතින් යකෙක් කන්න බඩගිනීනේ. කට්ටිය හෙව්වා නගරාධිපතිත් නැහැ. මොකද එයාත් අරලිය ගහට රිංගලා ඒ අයගොල්ලන්ට ඒ දවල් කෑව.
අපටසිරි දැන් ඔයගලන්ට කෑම ඇත්තම නෑ. නෑනේ. ඒ පාර බස් එක ඉස්සරහට එනකොට ලස්සන කොළපාට වතුර තියෙන වැවක් තිබ්බා. මේ අතරේ කට්ටියක් ඇවිත් බස් එක වට කරානේ. අරගලකාරයෝ. අපි වැඳලා කිව්වා අපිට බඩගිනි අපි දරු පවුල්කාරයෝ කියලා. උන්ට අනුකම්පා හිතුණා. උන් කිව්වා දවල් කෑම දෙන්නම් කෑමට පෙර අර වැවට බැහැපල්ලා කියලා. අපි හිතුවා මේක තමයි හෝගාන පොකුණ කියලා. අපටසිරි අපි ඉතින් පොකුණට බහිනවද නැද්ද කියලා කල්පනා කර කර හිටියා. එතකොටම උන් අපේ බෙල්ලෙන් අල්ලලා පොකුණට තල්ලු කරා. ආචා ඉතින් සනීපද නෑවහම. කොළපාට වතුර ටිකක් කර මඩපුවක් ගඳයි අර ග්‍රීස් වගේ ඇලෙනවා. හරි. දැන් කොහොමද තත්ත්වය? දැන් සැපද? සැපයි කියන්නේ ඉතින් මුළු ඇඟම කහනවා ඉනෙන් පල්ලෙහා බුබුලු දාලා වගේ. එකාතකට පත්තු වැන්දා බෙල්ල හරවන්න බෑ. එතකොට හක්කේ දත් දෙකක් නැහැ. චූ දානකොට දැවිල්ලයි කොට උඩස. ඇති. ඒ කියන්නේ දවල්ට කෑම අරගලෙන් හම්බ වෙලා තියෙනවා කට්ටියට. දැන් උඹට අර ඉතුරු 3000 හම්බුණාද අඩු ගානේ? අනේ මන්දකොට උඩස බෙහෙත් දාන්නම 15000ක් විතර ගියා. යාළුවනේ ඒ කියන්නේ මුගේ 3000ටත් අරු ඇරලා. කවුද? මම මේ නගරාධිපතිතුමා. ආයෙමත් ට්‍රිප් එකක් යන්නද? ලයික් දාන්න, ෂෙයා කරන්න.